ආයිබෝවන් කුකින් හට්ටල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. උණුවෙම රසට සැරට ක්‍රිස්පියට ඔයාලට ෆිෂ් කට්ලට් රස බලන්න පුළුවන් රෙසිපි එකක් තමයි අද මම මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මේ කොච්චි එකතු කරලා හදාගත්ත ෆිෂ් කට්ලට් එක මම කොහොමද හදාගත්තේ කියලා. මං අද අරගත්තේ එක අලගෙඩියයි මුලින්ම අලගෙඩිය තම්බලා පොඩි කරලා තමයි මම මේ අරගෙන තියෙන්නේ. ඊළඟට මම මේකට කට්ලට් එක රස කරගන්න ඕන දේවල් එකතු කරගන්නවා. මුලින්ම මම හීනියට කපාගත්ත ලුණු ගෙඩියක් එකතු කරගන්නවා. ඒ වගේම අම්මිරිස් කරල් දෙකක්, තලාගත්ත සුදු ලුණු බික් දෙකක්, ඒ වගේම හීනියට කපාගත්ත කරපිංචා ටික. මේ දේවල් ටික තමයි මම එකතු කරගන්නේ කට්ලට් එක රස කරගන්න. ඊළඟට අපි මේකට රස අනුනු කුණු ස්වල්පයක්, ඒ වගේම ගම්මිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්නවා. තව ඔයාලට පුළුවන් මේකට කහ කුඩු ස්වල්පයකුත් එකතු කරගන්න. ඊළඟට මම මේකට එකතු කරගන්නේ පොඩි කරගත්ත මාළු. මම මේක තම්බලා පොඩි කරලා අරගෙන තියෙන්නේ. ඔයාලට ගෙදර සැමන් තියෙනවා නම් ඒ වගේම චිකන් තියෙනවා නම් ඒ ඕන දෙයක් මේකට එකතු කරලා කට්ලට් එක හදා ගන්න පුළුවන්. ඊළඟට මේ එකතු කරගත්තේ මම පාන් කුඩු මේස හැන්දා. අපේ කට්ලට් එක ක්‍රිස්පියට හදාගන්න එක රහසක් තමයි මේ පාන් කුඩු එකතු කරගන්න එක. ඊළඟට මේ විදිහට අතට ගොලි වෙනවා නම් අපේ පදම හරි. ඊළඟට අපිට ඕන වෙනවා කොච්චි. ඔයාලට තියෙනවා නම් මේ කොච්චි එකතු කරගන්න පුළුවන් කට්ලට් එක හදාගන්න. ඉතින් මුලින්ම අත් දෙකෙන් මේ විදිහට තෙල් ටිකක් ගාගෙන කට්ලට් එක ඔයාලා හදාගන්න ප්‍රමාණයට අතට මේ වගේ ප්‍රමාණයක් අරන් මුලින්ම අතේ මේ විදිහට තුනී කරලා මම මේක තුනී කරගත්තේ කොච්චි කරලා මේ වගේ මැද්දට තියාගන්න ඕන හින්දා. කට්ලට් එක අද මම හදාගන්නේ ෆින්ගර් ෂේප් එකට. ඒ වින්දා මේ විදිහට තුනී කරගන්නවා. මම කොච්චි එකතු කරගන්න හින්දා කට්ලට් එකේ අල මිශ්‍රණයට ගම්මිරිස් කුඩුයි ලුණු විතරයි එකතු කරගත්තේ. ඔයාලා කොච්චි එකතු කරගන්න නැත්නම් තව සැර වැඩි කරගන්න. කට්ලට් මිශ්‍රණයට කෑලි මික්ස් ටිකකුත් එකතු කරගෙන රස කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් සේරම කට්ලට් ටික කොච්චි ටික මෙහෙම මැද්දෙන් තියලා ලස්සනට හදාගන්න. තව මතක ඇතුව මේ මිශ්‍රණයට දෙහි බෑවක යුසත් මිරිකලා එකතු කරගන්න අමතක කරන්න එපා. දැන් මේ තියෙන සූදානම් කරගත්ත කට්ලට් ටික ඊළඟට අවශ්‍ය වෙනවා අපිට බිත්තරේකුයි පාන් කුඩුයි. දැන් මුලින්ම බිත්තරේ මේ විදිහට අපි ගහලා සූදානම් කරගෙන අපි සූදානම් කරගත්ත කට්ලට් ටික මේ විදිහට බිත්තර සාරු වල දවටලා බිස්කට් කුඩු වල දවටලා ගන්න ඕනේ. හරිම රසයි. තේ බොන වෙලාවට ඒ වගේම බයිට් එකට වුණත් ඔයාලට මේ වගේ කට්ලට් එකක් රසට සැරට හදාගන්න පුළුවන්. මේ වගේ බිස්කට් කුඩු තවරලා ඔයාලා අතින් හොඳට කට්ලට් එක තද කරගන්න. එතකොට කට්ලට් එක තෙලේ පුපුරන්නේ නැහැ. ඔයාලට පුළුවන් මේ විදිහට සේරම කට්ලට් ටික සූදානම් කරගන්න. මේ අතරතුරේ මම තෙල් එක රත් වෙන තියලා තියෙන්නේ. දැන් මේ විදිහට සූදානම් කරගත්ත මේ කට්ලට් ටික අපි තෙලට එකතු කරලා මැද ගන්නවා. මම ගැඹුරු තෙලේ නෙමෙයි අද මැදගන්නේ. මේ ප්‍රමාණයට තෙල් එකතු කරලා පැත්ත එහා මෙහා හරවමින් කට්ලට් ටික මැද ගන්නවා. හරිම රසයි. ගොඩක් අඩු වියදමකින් ඔයාලට ගෙදර මාළු වැඩිපුර තියෙන වෙලාවට එහෙම වෙනම තම්බලා අරගෙන මේ වගේ කට්ලට් එකක් හදාගන්න පුළුවන්. පාටි එකට ඒ වගේම ඔයාලගේ කැම මේස රසවත් කරන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් තේ වෙලාවට උනත් හරිම ඉක්මනින් ස්නැක් එකක් විදිහට මේ වගේ එකක් හදාගෙන පස බලන්න උණුවෙම. ඉතින් මේ වෙලාවේදී මම අනිත් පැත්ත හරවලත් මේ විදිහට හදාගත්ත කට්ලට් ටික මැද ගන්නවා. මේ වගේ ලස්සන ගෝල්ඩන් බ්‍රවුන් කලර් එකක් ආවට පස්සේ මේක ඔයාලට ලිපෙන් බාලා උණුවෙම රස බලන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම උණුවෙම සැරට රසට හදාගත්ත අපේ කට්ලට් එක උණුවෙම කාලා බලන්න. හරිම ක්‍රිස්පි. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න දිගටම අපිත් එක්ක රැඳී ඉන්න කියලා ආරාධනා කරනවා. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.